ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් වේවා ඔබ සියලු දෙනාට. ඉතින් අපි මේ පන්ති අද දිනේ ඔබට රෙකෝඩින් ක්ලාස් එකක් විදිහට ලබා දෙන්න උත්සාහ කරනවා. පෞද්ගලික හේතුවක් පදනම් කරගෙන. ඉතින් අපි ඔබට මතක ඇති මේ පේපර් ක්ලාස් තරහ පැයක් මීට කලින් මේ අපි පොහොගේ දිනේ ඉවර කරේ නැහැ. ඒ නිසා අපිට අද පන්ති අනිවාර්යෙන් කරගන්න අවශ්‍ය වෙනවා. පැය එකමාර නැති වුණත් ඔබ මේ පන්තිය හොඳට බලන්න. අපි ලයිව් කරනකොට සාමාන්‍යයෙන් පැය එකමාරට අදාළව අපි පාඩම් එකක ආවරණය කරනවා. නමුත් ඔබත් එක මාද කතා නොකර පන්තිය පවත්වන්නේ. ඔබට වගේ ප්‍රශ්න අහන්න බෑ අද දිනේ. ඒ නිසා අපි පැය එකමාරට සරල වෙන වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට ඔබට සමහරවිට මේ පැය කාලක් වගේ පන්තියක් වේවි. නමුත් ඔබට මුකුත් කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. අපි විශේෂ නිර්දේශ අවසන් කරලා තියෙනවා මේ වෙනුවෙන් විශාල ප්‍රමාණයක්. ඊට අමතරව අපි අතිරේක පන්ති කරලා තියෙනවා. පැය ක්ලාසස්. ඒ නිසා හොඳට මේ ටික අහගෙන මේ ටික ඔළුවට දාගන්න අපි මේ අවසාන අධීරේ යන අවසාන කොටස් වල අපි ඉන්නේ. ඒ නිසා ඔබට වගකීමක් තියෙනවා අද දිනේ මේ පන්තිය අපිට ඕන වෙලාවක බලන්න පුළුවන්. දැන් මේක ලයිව් වගේ ගියාට මේක රෙකෝඩින් එකක්. මේ රෙකෝඩින් එක ගියයින් පස්සෙත් ඔබට පුළුවන් පන්තිය නරඹන්න. ඉතින් අපි එනම් පන්තිය ආරම්භ කරමු. නැවත වතාවක් සුබ දවසක් ප්‍රාර්ථනා කරමින්. ඉතින් අපි පහුගිය සතියේ නැවැත්තුවේ පාලන ක්‍රමය ගැන කතා කරා. රෝම පාලන ක්‍රමය ගැන. අපි අද දිනේ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා රෝමේ කීර්තිමත් පාලකයන්. රෝම පාලකයන් ගැන තමයි අද කතා කරන්නේ. මාතෘකාව තමයි රෝම පාලකයන්. දැන් රෝම පාලකයන් ගැන කතා කරනකොට අපිට වැදගත් වෙන මුල්ම කෙනා තමයි පුතේ ජුලියස් සීසර්. රෝම පාලකයන් ගැන කතා කරනකොට අපිට වැදගත් වෙන පළවෙනි පාලකයා වෙන්නේ ජුලියස් සීසර්. දැන් ජුලියස් සීසර් ගැන කතා කරනකොට දැන් ජුලියස් සීසර් කියලා කියන්නේ යුද්ධ කටයුතු වලට සම්බන්ධ වෙච්ච දක්ෂයෙක්. දක්ෂ රණශූරයෙක්. රෝමේ කීර්තිමත් පාලකයෙක්. ඔහු ගැන මහලොකු විස්තර රසක් ඔබට දීලා නැහැ. ජුලියස් සීසර්. ඔගස්ටස් සීසර් ගැන තමයි ගොඩක් විස්තර දීලා තියෙන්නේ. එතකොට මෙයා මේ සීසර් එහෙම නැත්නම් ජුලියස් සීසර් යුක්තිගරුකව නීත්‍යානුකූලව නීතිගරුකව රෝමේ පාලනය කරයි කියලා තමයි මුලාශ්‍රවල සඳහන් වෙන්නේ. එපමණයි තියෙන්නේ. හැබැයි ඊළඟට තියෙන කෙනා ගැන විස්තර ටිකක් තියෙනවා. අපි ඉස්සෙල්ලා ලියාගමු ජුලියස් සීසර්. ලියාගමු. ජුලියස් සීසර් පළවෙනි තරුව. අපි කතා කරන්නේ අවසාන පාඩම පස්වෙනි පාඩම රෝම අධිරාජ්‍ය යටතේ රෝමේ කීර්තිමත් පාලකයෙක් ජුලියස් සීසර්. ලියාගන්න මේ පළවෙනි තරුව. ජුලියස් සීසර් යනු යුද කටයුතු වලට දක්ෂ රණශූරයෙක්. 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 පළවෙනි තරුව. දෙවෙනි තරුව ලියා ගන්න. සීසර් යුක්තිගරුකව රෝමය පාලනය කර ඇත. සීසර් යුක්තිගරුකව රෝමය පාලනය කර ඇත. සීසර් යුක්තිගරුකව රෝමය පාලනය කර ඇත. දැන් අපි ජුලියස් සීසර්ගෙන් පස්සේ මම ජුලිය කියලා ලියන්නේ ජුලියස් සීසර් කියලා වෙන්න ඕන. ඊළඟ එක තමයි ඔගස්ටස් සීසර්. ඔගස්ටස් සීසර් බලන්න වෙන්න ඕන. ඔගස්ටස් සීසර්. ඔබ මේ බලාගෙන ඇති පන්තිය.
ඒක ඔබ මේ පන්ති බලාගෙන ඉන්න අතරේ ඔබට ඔබේ YouTube channel එකෙන් මේක බලන්න විශ්විත් තේජා ඒක පොඩ්ඩක් subscribe කරන්න කියලා මම කියනවා. ඔබ මේක තව ටිකයි තියෙන 1000 වෙන්න. ඒ නිසා පොඩ්ඩක් subscribe කරලා bell button එක click කරන්න. මේ 690 ගානක් තියෙනවා. ඒක 700 වෙයි. ගොඩක් අය එහෙම කරලා නැහැ. මේක නිකන් බලන්නම් වාලේ බලමු. බලලා අයින් වෙන්න. එහෙම කරන්න එපා. පොඩි සපෝට්ටක් දෙන්න. හරි. ඔගස්ටස් සීසර් ගැන කතා කරනකොට පුතාලගේ මේ අච්චු පුතේ ඔගස්ටස් සීසර් මහත්තයා ඉන්නවා මේ. බලන්න. මේ ඔගස්ටස් සීසර් මේ ෆොටෝ එක දීලා පුතාලගෙන් අහන්න පුළුවන් මේ කවුද? එතකොට අපි දැනගන්න ඕන. හරි. මේ ඔගස්ටස් සීසර් අච්චු පුතේ පිද්දුර හඳුනා ගැනීම කියන එක අපිට එනවනේ. පිද්දුර හඳුනා ගැනීම අපි අනිවාර්යෙන් රූප හඳුනා ගැනීම ඉතිහාසය ඉගෙන ගන්නකොට අපි ඉතා වැදගත් වෙනවා. දැන් ඔබ තව නොබෝ දිනකින් අට ශ්‍රේණියට යන්න. තව ටික දවසයි තියෙන්නේ. අපි කිව්වා ඒකට අදාළ කරන සම්බන්ධව අපි අවසාන සතියේ පවත්වනවා. දැන් 14 නේ ලබන සතියේ 21 අපිට පුළුවන් 28 වගේ මේ දේවල් කරන්න. ඉතින් මේ අවසාන සතිය යන්න. අවසාන සතියේ මේ සතිය අපි බලාපොරොත්තු වෙනවා සියලු දේවල් ටික ඉවර කරගන්න. ඉදිරි සතිය වෙනකොට අපි බලාපොරොත්තු වෙනවා විෂය නිර්දේශයන් අවසන් කරන්න. 7 ශ්‍රේණියට අදාළ. එතකොට ඔබ 8 දෙසැම්බර් මුල සතියේ සිට ඔබ 8 වසර. දැන් බලමු ඔගස්ටස් සීසර් ගැන කතා කරනකොට මෙයා හඳුන්වලා තියෙන පුතේ ඔක්ටේවියස්. ඔක්ටේවියස් මොන නම? හතර බලා ගන්න. මේ ලියලා තියෙන මේ ඔක්ටේවියස් හෙවත් ඔගස්ටස් සීසර්. එතකොට මෙයා තමයි පළමු වන රෝම අධිරාජ්‍ය. පළමු වන රෝම අධිරාජ්‍යයා තමයි ඔගස්ටස් සීසර්. ඔහු ගොඩක් ජනප්‍රිය කෙනෙක්. ඔය පුතාලා කාටුන් එකක් බලනවා ජිම් පොප්, සූර පොප්. ඒ කාටුන් එකේ නම මතක නැහැ. පොඩි කාලේ බැලුවා අපි. තාමත් බලනවා යනකොට නේ. ඒක ආකර්ෂණයට ලක් වෙච්ච කාටුන් එකක්. ඉතින් ඒකේ මේ සූර පොප් එකේ මේ ඔගස්ටස් සීසර් ඉන්නවා. ඒකේ ඉන්න ඔගස්ටස් සීසර් මේ අර ජිම් පොප් වල සූර පොප් වල නේ ගිල්ලෙන් කරකවලා නේ අශ්ෂ දීලා යවනවා හදට. ඉතින් එහෙම ඒ જાතිය කෙනෙක් නෙවෙයි මේ. මේක අපි කිලෝට හදපු එකක් නේ. ඔගස්ටස් සීසර් කියන්නේ රෝමේ හිටපු කීර්තිමත් පාලකෙක්, අධිරාජ්‍යයක්, ලෝකේ රටවල් අල්ලගත්තු කෙනෙක්. ඔහුගේ නම ඇසූ පවණින් ලෝක රටවල් නීතියටපත් වෙන තරමේ පාලකයෙක්. එතකොට ඔගස්ටස් සීසර්ගේ පාලන සමය රෝම ඉතිහාසයේ ස්වර්ණමය යුගය කියලා හඳුන්වනවා. මොකද්ද ස්වර්ණමය යුගය? රෝම ඉතිහාසයේ ස්වර්ණමය යුගය. මොකද්ද ස්වර්ණමය යුගය? ඉතා දියුණු අවධිය. දියුණුතම අවධිය විදියට සැලකෙනවා. රෝම අධිරාජ්‍යයේ දියුණුතම අවධිය විදියට සැලකෙන්නේ ඔගස්ටස් සීසර්ගේ අධිරාජ්‍ය සමය. එතකොට මේ අධිරාජ්‍යයා ලෝක පුදුම හතෙන් එකක් වන උදේ කොලොසියම හදලා තියෙනවා. මම පුතාලට වීඩියෝ එකක් දැන් දාලා දෙනවා කොලොසිය. ඒක බලන්න. සමහරවිට ඔබ බලලා ඇති. පන්තිය ආරම්භයට කලින් මම මේ වීඩියෝ එක දාලා තිබ්බේ. ඔබට බලන්න. ඔබේ බලලා ඇති. කොලොසියම්. ලෝක පුදුම හතෙන් එකක්. රෝමේ පීඨාලා තියෙනවා. මේ රංග භූමියක්, පිටක ක්‍රීඩා පිටියක්. මෙය සමහර වෙලාවට ජලය පිරෙවුවා මේ කොලොසියම් ග්‍රවුන්ඩ් එකේ ජලය පුරවලා ක්‍රීඩා තරඟ පවත්වපු ස්ථානයක් කියලා හඳුන්වනවා. ඒකයි ලෝක පුදුම හතෙන් එකක් වෙන්නේ. නැත්නම් ඔබ හිතනවා නම් මේ කොලොසියම තුල ක්‍රීඩා තරඟ පවත්වන්න හදපු එකක් නාට්‍ය භූමියක්. ඒකේ මොකද්ද විශේෂත්වය? මෙය පුතේ පොළව යටින් වතුර ගෙනල්ලා මේ ක්‍රීඩා පිටේ එක්තරා අවස්ථාවක ජලය පුරවනවා. ඉස්සර මැද. අන්න ඒව තමයි විශේෂත්වය. ලෝක පුදුම හත එකක් වෙන්නේ අන්න ඒ කියන්නේ විශේෂත්වය. ඉතින් ඒකට සාක්ෂි තියෙනවා. අදටත් ඒ ජල නල පද්ධති තියෙනවා. කාණු පද්ධති තියෙනවා. හොයාගෙන තියෙනවා. මේ විනාශ වුණ ආවාසනාවකට උල්කාපාතයක් කඩාගෙන වැටීමෙන් මොකද එහි නටබුන් තමයි ඔබ දැක්කේ. එය තිබුණු විදියක් සමහර තැන්වල පෙන්නනවා. වතුර ගෙන ආපු විදි පෙන්නනවා. අනිත් ඒවා බලන්න. බලලා ඇති. ඊට අමතරව ඉතා විශාල නානත ටාකයක්. ඒ නානත ටාකය හැඳින්වුවා
කැරකැල්ලා නාන තථා. කැරකැල්ලා නාන තථා. කොලොසියම කැරකැල්ලා නාන තථා කියන්නේ ඔගස්ටස් සීසර්. ඔන්න ඔය ටික අපි මතක තියාගත යුතුයි. ඊට අමතරව ඔගස්ටස් සීසර්ගේ පාලන සමය තුල රෝම අධිරාජ්‍යයට ආයත් වෙලා තිබුණ පුතේ මේ ජෙරුසලම්. රෝම අධිරාජ්‍යයට ආයත් වෙලා තිබුණ ජෙරුසලම්. ජෙරුසලමේ වෙච්ච සුවිශේෂ සිදුවීම මොකක්ද? ඔබට මතක ඇති ජෙරුසලමේ තියෙනවා ස්ථානයක්. ජෙරුසලම අයිති වෙලා තිබුණේ මේ ඔගස්ටස් සීසර්ගේ කාලේ. ජෙරුසලම ආසන්නයේ තියෙන පුතේ බෙත්ලෙහෙම. මොකද තියෙන්නේ? බෙත්ලෙහෙම. ජෙරුසලමේ තියෙන බෙත්ලෙහෙමේදී යේසුතුමාගේ උපත. යේසුතුමාගේ උපත. ඔන්න ඔය ටික මේ ඔගස්ටස් සීසර් යටතේ අපි මතක තබා ගන්න තියෙන්නේ. දැන් ජුලියස් සීසර් ගැන නම් චුට්ටයි රූල් දෙකක්. විභාගෙට එන්නේ නැහැ. විභාගෙට එන්නේ නැහැ. නමුත් අපි දුන්නා මොකද දැන් රෝමේ කීර්තිමත් පාලකයෝ දෙන්නෙක් නම් කරන්න කිව්වොත් ඔබ ඔගස්ටස් සීසර් කියලා විතරක් ලියුවා ලකුණු ලැබෙන්නේ නැහැ. ජුලියස් සීසර් කියලා ලියන්න. ජුලියස් සීසර්ගේ විභාගෙට ප්‍රශ්නේ නැහැ. විභාගෙට ප්‍රශ්නේ ඔගස්ටස් සීසර්. විදේශී ඉතිහාසය යටතේ අපි රෝම අධිරාජ්‍ය කතා කරනවා බොහොම අපූර්වට ඒ ඉතිහාස කරුණු අපිට මතක තබා ගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒකයි මම ওই වීඩියෝ එක දැම්මේ. පොඩ්ඩක් බලන්න නැත්නම් සමහර ළමයි පන්තියටමනේ ලොකු. පන්තියටම ලොකු. ඊට කලින් ගෲප් බලන්නේ. පොඩ්ඩක් ගෲප් බලන්න. අනේ දවසක සැරයක් ගෲප් එක බලන්න. ප්‍රශ්නයක් නෑ ඔබට හැමදාම පන්ති තියෙනවා. හැමදාම පන්ති තියෙනකොට ඔබ ඉතිහාසයේ ගෲප් එක බලන්න. ඔබ සිංහල ගෲප් එක බලන්න, විද්‍යාව එක බලන්න මොනවා හරි දාලා තියෙද කියලා බලන්න. සමහර ළමයි දැකලා නැහැ. මම දැක්කේ නේ නිසා. තියෙන්නේ ඒකයි මම කියන්නේ. සමහර ළමයි ටියුට් එක ගන්න කියලා දාපු එකවත් දැකලා නැහැ. එහෙම බහුබූතයොත් ඉන්නවා. ඉතින් එහෙම වෙන්න එපා. පොඩ්ඩක් අවධානය ඇලර්ට් එකේ ඉන්න. හරි. අපි ලියමු ඔගස්ටස් සීසර්. මාතෘකාව ඔගස්ටස් සීසර්. එයාට ලියා ගන්න. ඔක්ටේවියස් මෙන්න බෝඩ් එකේ තියෙනවා. ඔක්ටේවියස්. ඒව රතු බෑන් වලින් ලියා ගන්න ඔබට පුළුවන්. ඔක්ටේවියස්. ඒවා ඔගස්ටස් සීසර්. ඔක්ටේවියස් හෙවත් ඔගස්ටස් සීසර්. ඔක්ටේවියස් හෙවත් ඔගස්ටස් සීසර් ඔක්ටේවියස් හෙවත් ඔගස්ටස් සීසර් පළමු රෝම අධිරාජ්‍යාව. ඔක්ටේවියස් හෙවත් ඔගස්ටස් සීසර් පළමු රෝම අධිරාජ්‍යාව. පළමු රෝම අධිරාජ්‍යාව. ඔක්ටේවියස් හෙවත් ඔගස්ටස් සීසර් පළමු රෝම අධිරාජ්‍යාවිය. දෙවෙනි තරුව. ඔගස්ටස් සීසර්ගේ පාලන සමය රෝම ඉතිහාසයේ ස්වර්ණමය යුගයේ ලෙස සැලකේ. ඔගස්ටස් සීසර්ගේ පාලන සමය රෝම ඉතිහාසයේ ස්වර්ණමය යුගයේ ලෙස සැලකේ. ඔගස්ටස් සීසර්ගේ පාලන සමය රෝම ඉතිහාසයේ ස්වර්ණමය යුගයේ ලෙස සැලකේ. ඔගස්ටස් සීසර්ගේ පාලන සමය රෝම ඉතිහාසයේ ස්වර්ණමය යුගයේ ලෙස සැලකේ. ඊළඟ තරුව ඔය වැදගත් නම් මේවා රතු පෑන් වලින් ලියා ගන්න.
මේක රතු පෑනකින් ලියා ගන්න. මේ රූල රතු පෑනකින් ලියා ගන්න. රෝමේ වැදගත් පැරණි ස්මාරක වන රෝමේ පැරණි වැදගත් ස්මාරක වන රෝමේ පැරණි වැදගත් ස්මාරක වන වැදගත් පැරණි ස්මාරක වන කොලෝසියම ලියා ගන්න රතු පෑන් වලින් කොලෝසියම කැරකැල්ලා නාන තටාකය කොලෝසියම කැරකැල්ලා නාන තටාකය කැරකැල්ලා නාන තටාකය කොලෝසියම කැරකැල්ලා නාන තටාකය මෙම සමයේ ඉදි වී ඇත. මෙම සමයේ ඉදි වී ඇත. මෙම සමයේ ඉදි වී ඇත. අවසාන තරුව නිල් පෑනෙන් ලියමු. බෝඩ් එකේ ලියලා තියෙනවා අමාරු වචන ඒ ඔක්කොම ලියලා තියෙනවා බෝඩ් එකේ. ලියාගන්න ඊළඟට අවසාන තරුව. ඔගස්ටස් සීසර්ගේ පාලන කාලයේදී ඔගස්ටස් සීසර්ගේ පාලන කාලයේදී ඔගස්ටස් සීසර්ගේ පාලන කාලයේදී ඔගස්ටස් සීසර්ගේ පාලන කාලයේදී රෝම අධිරාජ්‍යයට අයත්ව තිබූ රෝම අධිරාජ්‍යයට අයත්ව තිබූ රෝම අධිරාජ්‍යයට අයත්ව තිබූ රෝම අධිරාජ්‍යයට අයත්ව තිබූ ජෙරුසලම අසල ජෙරුසලම අසල ජෙරුසලම අසල ජෙරුසලම අසල මෙන්න බෙත්ලෙහෙමේදී ජෙරුසලම අසල බෙත්ලෙහෙමේදී ජෙරුසලම අසල බෙත්ලෙහෙමේදී ජේසුතුමන්ගේ උපත සිදු වී ජෙරුසලම අසල බෙත්ලෙහෙමේදී ජේසුතුමන්ගේ උපත සිදු වී ජෙරුසලම අසල බෙත්ලෙහෙමේදී ජේසුතුමන්ගේ උපත සිදු වී. දැන් එතකොට අපි සාකච්ඡා කරා මේ තියෙන්නේ පුතාලට කැරකැල්ලා නාන තටාකය. මේ තමයි නාන තටාකය. මේකේ වීඩියෝ එකකුත් මම හොයාගෙන යනවා. සමහර වෙලාවට මේක මම මේ රෙකෝඩ් කරන්නේ මධ්‍ය පාත්තන ගොඩක් කලින්. සමහර වෙලාවට මම මේක දාලා තියෙන්නේ. ඔබ දැන් අරබලා සතියෙන්නත් පුළුවන් සමහර වෙලාවට. මේ තමයි කැරකැල්ලා නාන තටාකය. ඊට අමතරව පුතාලා දකින්න ඇති කොලෝසියම නම් මම මේකේ කොලෝසියම් ෆොටෝ එකක් තිබුණා පොඩ්ඩක් ඉන්නම එකක් පෙන්නන්න මේ දේ කොලෝසියම නම් මම දාලා තියෙනවා පුතාලට වීඩියෝ එකක් මම කල්මුත් කිව්වා මෙන්න මේක මේ තිබිච්ච විදිය මේ තියෙන්නේ රෝමේ කොලෝසියම් මේ විදියට තමයි තිබුණයි කියන්නේ. නමුත් අද වෙනකොට මෙහි නටබුන් තියෙන්නේ විනාශ වෙලා. දැන් අපේ රටේ ස්තූපත් එහෙමනේ නේ. අපේ රටේ රාජධානි විනාශයට පත් වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ නටබුන් තමයි ඔබ අප ඒවා නිරීක්ෂණ චාරිකාවක ගියොත් දැක බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. දැන් අපි බලමු ඊළඟ කාරණාවට කියන්නේ. ඒ ටික මම හිතන්නේ ඔබට
පැහැදිලි වෙන්න ඇති. මේවාට අදාළ ප්‍රශ්න අපි වෙනම කරනවනේ. උදාහරණ ප්‍රශ්න පොතක් දීලා තියෙනවා. ඒ ප්‍රශ්න පොතේත් අපි වෙනම කරලා තියෙනවා. ඒ නිසා අපි අද පාඩම කරන්නේ ඔබ මේ ටික හොඳට ඔළුවට ධාරණය කරගන්න. මම කිව්වා ලබන සතිය වෙනකොට මේක ඉවර කරන්න. ඒ නිසා අද පන්ති නොතිය බෑ. පන්ති අනිවාර්යෙන් තියන්න. මොනේ නිසා මම මේ උපක්‍රමයේ භාවිත කරේ. ලබන සතියේ සිලබස් එක ඉවරයි. ප්‍රශ්න පොතත් ඉවරයි, ඔක්කොම ඉවරයි. අවසාන සතිය 28 වෙනිදා. ලබන සතියේ ඊළඟ සතියේ 28 වෙනිදා අපි 8 ශ්‍රේණියට අදාළ කරන විෂය හඳුනා දීමේ සම්බන්ධනය පවත්වන්න බලාපොරොත්තු වෙනවා. ඒකට ඔබට පුළුවන් 8 ශ්‍රේණිය ගැන ගොඩක් දේවල් දැනගන්න. මේ විෂය නිර්දේශයේ තියෙන බැරෑරුම්කම සහ වෙනස ඔබට හඳුනා ගන්න පුළුවන්. දෙසැම්බර් මුල සතියේ සිට අපි සුපුරුදු විදියට 8 ශ්‍රේණියට අදාළ පන්ති පටන් ගන්නවා. ඔබට අදාළ කරන නිබන්ධන 8 ශ්‍රේණියට අදාළ නිබන්ධන මම 28 වගේ වෙනකොට පන්ති වලින් තියෙනවා බොක්ස් ෆයිල් එකත් එක්ක ඒ අදාළ කරන නිබන්ධන කට්ටලි. ඔබට ඒකට ඒ ලබාගෙන පන්ති වලට සූදානම් වෙන්න අපි අවස්ථාව සලසලා දෙමු. පැහැදිලි ඇති. මේ විදිහට තමයි අපේ ප්ලෑන් එක. ඔබට මේ පිළිබඳ පැහැදිලි කිරීම. අපි අවසාන සතියේ පන්ති පැවැත්වෙන වෙලාවට යොදාගෙන තියෙනවා. ඒක තමයි අපේ ප්ලෑන් එක. ඔබේ දෙමාපියනුත් ඒකට සම්බන්ධ කරගන්න. ඒක මම හිතන්නේ ඔබට ලොකු ප්‍රයෝජනයක් වේවි කියලා මම විශ්වාස කරනවා. හරි. දැන් අපි ජන ජීවිතය මාතෘකාව. ජන ජීවිතය ගැන කතා කරනකොට අපිට දැන් ලංකාවේ ජන ජීවිතය ගැන අපි කතා කරනවා. ඉන්දු නිම්නය ගැන කතා කරද්දී ඉන්දු නිම්න ජන ජීවිතය ගැන කතා කරනවා. චීන ජන ජීවිතය, හුවන් හෝ නිම්නය ගැන කතා කරලා තියෙනවා. ඊජිප්තුව ගැන කතා කරලා තියෙනවා. දැන් එතකොට මේ ජන ජීවිත හැඩගැහුණු විදිය ගොඩක් දුරට එක හා සමානයි. එක සැරේට දියුණු සමාජ තත්ත්වයන් වලට ගිහිල්ලා නැහැ. ප්‍රාථමික ග්‍රාමීය වශයෙන් ඉඳලා සමාජාලාට ගෝත්‍රික ජන කොට්ටාස විදියට ඉඳලා තමයි මේ සමාජයේ දියුණු මට්ටමකට ඇවිල්ලා තියෙන්නේ. දැන් එතකොට රෝම පවුලක ප්‍රධානියා බවට මොකද වෙන්නේ? පියා. එතකොට පවුලේ ප්‍රධානියා වෙලා තියෙන්නේ පියා. මේ පවුලෙත් එහෙම වෙන්නේ නැහැ. පවුලේ ප්‍රධානිය පියා. දැන් එතකොට ඔහු සියලු පවුලේ කටයුතු මෙහෙවනවා. දැන් අතීතයේ මව ගෘහණියක්. රැකියාවට යන්නේ නැහැ. පියා තමයි ආර්ථිකය හසුරුවන්නේ. අදත් එහෙම පවුල් තියෙනවා. නමුත් සමහරවල් මව පියා දෙදෙනාම රැකියාවට යන අවස්ථා තියෙනවා. ඉතින් එතකොට රෝම සමාජය තුල කාන්තාවට විශාල බලයක් තිබුණා. රෝම සමාජය තුල බලාගෙන ඉන්න. රෝම සමාජය තුල කාන්තාව බලවත්. අපේ රටේ හිටියනේ ජනාධිපති වෙච්ච කාන්තාවක්. චන්ද්‍රිකා බණ්ඩාර. ලෝකයේ ප්‍රථම අග්‍රාමාත්‍යවරිය ශ්‍රී ලංකාව. කවුද? සිරිමාව බණ්ඩාරනායක. ඔබට මම යම් කිසි ප්‍රශ්නයක් අහනකොට ඔය පල්ලෙහෙන් ටයිප් කරන්න පුළුවන්. ලෝකයේ ප්‍රථම අග්‍රාමාත්‍යවරිය සිරිමාව බණ්ඩාර. මම යම් මේව අහනකොට යටින් ටයිප් කරන්න පුළුවන්. YouTube live එකේ. ඉතින් ඒ විදිහට කරන්න කමන්නේ ටයිප් කරන්න. ඊට අමතරව සමාජයේ ඉහළ තනතුරු දරලා තියෙනවා. දැන් අදත් ඉන්න ලිඳුවල්පතිවරු විදිහට. ප්‍රාදේශීය ලේකම්වරු විදිහට වැඩ කරනවා. විසාපතිවරු විදිහට වැඩ කරනවා. අමාත්‍යාංශ ලේකම්වරු විදිහට වැඩ කරනවා. පාර්ලිමේන්තු ඇමතිවරු විදිහට වැඩ කරනවා. එතකොට මේ සමාජයේ ඉහළ තැන්වල කාන්තාව ඉන්නවද? දැන් එතකොට වෛද්‍ය වෘත්තිය දැරීමට තරම් උසස් බලයක්, තත්ත්වයක් වෛද්‍ය වෘත්තිය දරපු කාන්තාවෝ තෝම සමාජයේ සිටි බවට සාධක තියෙනවා. ඒකට මව පූජනීයත්වයෙන් සලකලා තියෙනවා. ඒක ඉතින් ඕන සමාජයක වෙන දෙයක්. ඒකට දැන් අද බලන්න කාන්තාව කොච්චර වෛද්‍ය වෘත්තිය හදාගන්නද? කාන්තාව කොච්චර ඉංජිනේරු වෘත්තිය හදාගන්නද? කාන්තාවන් කොච්චර හමුදා සේවයට බැඳෙන්නේ? නැති තැනක් නැහැ නේද? සෑම ශේෂ්ත්‍රයකටම කාන්තාව ගිහිල්ලා තියෙනවා. ඒකට දැන් අද නැහැ. ඉරිමියා විතරයි වැඩ කරන්නේ. මේකක් නැහැ. අද සියලු දෙනාට සම අයිතිවාසිකම් ලැබිලා තියෙනවා. ඒ අයිතිවාසිකම් අපි මුක්ති විඳින්න අවශ්‍යයි. හරි. දැන් එහෙනම් අපි ලියාගමු රෝම ජන ජීවිතය මාතෘකාව. ඒ යටතේ ලියාගන්න. ජන ජීවිතය යටතේ ලියාගන්න පළවෙනි තත්ත්වය. රෝම පවුලක ප්‍රධානියා වූයේ පියාය.
රෝම පවුලක ප්‍රධානියා වූයේ පියාය. රෝම පවුලක ප්‍රධානියා වූයේ පියාය. රෝම පවුලක ප්‍රධානියා වූයේ පියාය. ඔහු පවුලේ සියලුම කටයුතු මෙහෙයවාය. රෝම පවුලක ප්‍රධානියා වූයේ පියාය. රෝම පවුලක ප්‍රධානියා වූයේ පියාය. ඔහු පවුලේ සියලු කටයුතු මෙහෙයවාය. ඔහු පවුලේ සියලු කටයුතු මෙහෙයවාය. දෙවෙනි තරුව රෝම සමාජය තුළ කාන්තාවට විශාල බලයක් හිමිව තිබූ අතර රෝම සමාජය තුළ කාන්තාවට විශාල බලයක් හිමිව තිබූ අතර රෝම සමාජයේ කාන්තාවට විශාල බලයක් හිමිව තිබූ අතර ඔවුන් සමාජයේ ඉහළ තනතුරු දරාය. ඔවුන් සමාජයේ ඉහළ තනතුරු දරාය. ඔවුන් සමාජයේ ඉහළ තනතුරු දරා ඇත. ඔවුන් සමාජයේ ඉහළ තනතුරු දරා ඇත. ඉහළ තනතුරු දරා ඇත. වෛද්‍ය වෘත්තිය වැනි උසස් වෘත්තීන් වලද ඔවුන් නිරතව සිටි අතර මව පූජනීයත්වයෙන් සලකාය. හරි. දැන් අපි ඊළඟ කාරණාවට යනවා පුතේ. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ ග්‍රීක සමාජය. අපි ඉතින් මේ ග්‍රීක කියලා කිව්වේ රෝම සමාජය ගැන කතා කරනවා. දැන් රෝම සමාජය ගැන කතා කරනකොට මොකද අහගෙන ඉන්නේ? අපි කතා කරන්නේ දැන් රෝම සමාජය. රෝම සමාජය තුල දැන් ඔබට රෝම සමාජය ගැන අයිඩියා එකක් නැති වුණාට ඔබට ලාංකීය සමාජය ගැන අදහසක් තියෙනවා. අයිඩියා එකක් තියෙනවා. එතකොට බලන්න මේ අපි කතා කරන සමාජ තත්ත්වයන් ලංකාවේ තියෙද? ලාංකීය ජන සමාජයේ තියෙද? එතකොට රෝම ජන සමාජය කොටස් තුනයි. රෝම ජන සමාජයේ කොටස් තුනයි. අංක 1 ප්‍රභූ. අංක 1 ප්‍රභූ. ඊළඟ අංක 2 සාමාන්‍ය ජනයා. අංක 2 සාමාන්‍ය ජනයා.
ඊළඟ අංක 3 වහලු. ඔන්න පුතේ රෝම සමාජයේ කොටස් 3. එකක් ප්‍රභූන්, දෙවෙනි එක සාමාන්‍ය ජනයා, තුන්වෙනි එක වහලු. දැන් එතකොට ඉස්සෙල්ලා ලියා ගන්න බලන්න රතු බෑනකින් මේ තුන. ප්‍රභූන්, සාමාන්‍ය ජනයා, වහලුන් කියන රතු බෑනක් කරමු. රතු බෑනකින් ලියා ගන්න. හරි. දැන් රෝමවරු යටතේ දැන් රෝමවරු අල්ලගෙන හිටියනේ රටවල් කාලයක දන්නවනේ. රෝමවරු ලෝකයේ විවිධ රටවල් අල්ලගෙන යටත් කරගෙන හිටියා. ඒකනේ රෝම අධිරාජ්‍යය කියන්නේ. අධිරාජ්‍ය කියන්නේ රටක්, එක රටක්, බලවත් රටක්, දුබල රටවල් අල්ලගන්නේ. දැන් එතකොට රෝමවරු යටත් කරපු රටවල් වලින් පුතේ මිනිසුන් විශාල වශයෙන් සිරකරුවන් ලෙස රෝමයට අරන්. රෝමවරු යටත් කරගෙන ඉන්න රටවල් වලින් විශාල පිරිසක් සිරකරුවන් විදියට රෝමයට අරගෙන ආවා. මේ සිරකරුවන් හැදෙන්නව පුතේ වහල්ලු. එහෙම නැත්නම් වහලුන් කියන. එතකොට මේ වහල්ලු ප්‍රසිද්ධ වෙළඳ පොලේ විශාල මුදලකට අලෙවි කරනවා. දැන් උදාහරණයක් විදිහට එංගලන්තයෙන් අල්ලගෙන එනවා මිනිස්සෙක් රෝමෙට. මෙයා විකුණනවා කාටද? සමහරවිට ඒ ගන්න කෙනා කරවල වේලන්න තමයි මේ වහල අරගෙන යන්නේ. කරවල වාඩියේ කරවල වේලන්න. යම්කිසි මුදලකට ගන්නවා. එතකොට මේ වහලාට මුදල් ගෙවන්නේ නැහැ. යාර කන්න දෙන මුදල. මේ වහලා එතකොට බැටුක් නැතුව කෑමෙන් පවණක් බොහොම දුක්ඛිත ජීවිතයක් ගත කරනවා. දැනටත් වහල් සේවයේ තියෙනවා මෙය තහනම් වෘත්තිය. මේ තහනම් නීති විරෝධී වෙළඳාමක් තමයි වහල් වෙළඳාම. දැන් මට කවුරු හරි අල්ලන් ඇවිල්ලා විකුණන්න පුළුවන් මෙන්න නූ තියාගන්න. කීයක් හරි දෙන්න. ඒවා ලෝකයේ නීති විරෝධී වෙළඳාම් විදියට සඳහන් වෙනවා. දැන් එතකොට රෝම ප්‍රභූවරු තමයි සමාජයේ ඉහළම තැනට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් රෝම ප්‍රභූවරු තමයි සමාජයේ ඉහළම කොටස්. දැන් එතකොට බොවුන් මේ විසිතුරු මන්දිවල ජීවත් වුණා. සුඛෝපභෝගී ජීවිත ගත කරා. එතකොට එක ප්‍රභූවරයෙකුගේ ගෙදරක සමහරලාට වහල්ලු 100ක් 200ක් ඉඳලා තියෙනවා. එක ප්‍රභූවරයෙකුගේ ගෙදරක වහල්ලු 100ක් 200ක් සිටි බව සඳහන් වෙනවා. ඒ නිසා එතකොට දැන් ඔන්න ඔය කියපු කාරණා ටික දැන් මේ ප්‍රභූවරුන්ගේ තාල පේන්නේ නැති මේ චිත්‍රය මේ ප්‍රභූවරයෙක්ගේ ප්‍රතිමාවක් තියෙන්නේ මේ වහල්ලු අල්ලගෙන ඇවිල්ලා මේ වෙළඳ පොලේ විකුණනවා. බෝඩ් ගහලා මේදී මේ බෙල් එල්ලලා තියෙන බෝඩ් දෙකක් දැන්නීම් දෙකක් උනේ ප්‍රසිද්ධ වෙළඳ පොලේ විකුණනවා. මෙයා මෙන්න මේ වහලා මෙන්න ගාන. මෙන්න අනිත් එක්කෙනාගේ ගාන. මෙයා ගන්න කැමති. මෙයා කරවල වේලන්න අරන් යනවා. මෙයා වෙන කටයුතු වලට අරන් යනවා. මෙන්න මෙයා මන්දිරේ වැඩ කටයුතු වලට අරගෙන යනවා. දැන් අපේ ගෙදරට සර්වන්ට් කෙනෙක් ගත්තොත් එයාට අපි ගාණක් ගෙවනවනේ. නමුත් එහෙම නැහැ. මේ සර්වන්ට් මිලදී ගන්නේ වහලෙක් විදියට. එතකොට ඒ කටයුතු මේ විදියට පවත්වාගෙන යනවා. ඔන්න පුතේ උත්තර ටික. ඔන්න පුතේ පාඩමට අදාළ කර්ම කාරණා. එතකොට රෝම සමාජය තුළ කණ්ඩායම් තුනක් ඉන්නවා. ප්‍රභූන්, සාමාන්‍ය ජනතාව, වහලුන්. එතකොට මේ වහල්ලු තමයි වෙනත් රටවල් වලින් අල්ලගෙන ඉන්නේ. අල්ලගෙන ඇවිල්ලා වැඩි මිලකට පුරනවා. ප්‍රභූවරු තමයි සමාජයේ ඉහළම පන්තියේ. විසිතුරු මන්දිරවල සුඛෝපභෝගී ජීවිතයක් ගත කරා. එතකොට මේ මන්දිරවල සමහර වෙලාවල් වලට වහල්ලු 100 දහස් ගණනක් නැහැ 100ක් 200ක් වගේ ප්‍රමාණයක් ජීවත් වෙලා තියෙනවා. එතකොට ඔබට හිතා ගන්න පුළුවන් රෝමවරු එහෙම නැත්නම් රෝම ප්‍රභූවරුන්ගේ මන්දිර නිවාස මොනතරම් විශාල මට්ටමක තිබුණාද. දැන් පරාක්‍රමබාහු රජතුමාගේ මාලිගාව වගේ එකක් ගත්තොත් කොච්චර සේවකයෝ ඉන්නේ. නමුත් මේ සේවකයින්ට රජතුමා වැටුප් ගෙවුවා. කන්න බොන්න දුන්නා, විවේකීය දුන්නා. නමුත් වහල්ලුන්ට එහෙම නැහැ. කන්න විතරයි. සමහරවිට උදේ 4 වගේ ඉඳන් රෑ 12 විතර වෙනවා මට නිදා ගන්න තියෙන පැය 4යි. ඕයටත් වැඩ. ඒකට හිතලා බලන්න නේ. දැන් රැකියාවක් කරොත් සෙනසුරාදාද නිවාඩුයි, පොයේ නිවාඩුයි, සමහරවිට ඉදිරිද නිවාඩුයි.
නමුත් එහෙම නැහැ. වහල් සේවය. ගොඩක් වෙලාවට මේවා ඔය නැව්වල යටම තට්ටුවේ කරන්නේ සමහර වෙනම ස්ථාන හදලා තියෙන රහසිගත තැන්. ඔය චිත්‍රපටිත් යනවා වහල් ස්පාටකස් කියලා මේ හිටිය වහල් නායකයෙක් අන්න එහා සම්බන්ධ චිත්‍රපටයක් ගිය පහුගිය කාලේ බලන්නකෝ. ඒව ටීවී එකේ යනකොට චුට්ටක් බලන්න. වහල් වෙලදාම සම්බන්ධ ගොඩක් චිත්‍රපටි ඔය ටීවී එකේ හිටපු ගමන් යනවා. බැලුවට ප්‍රශ්නයක් නැහැ පුතේ. හරි. අපි එන ලියා ගමු. සමාජය යටතේ ලියා ගන්න. සමාජය යටතේ ලියා ගන්න. කොටස් තුන ලියාගත්තනේ ප්‍රභූන් සාමාන්‍ය ජනතාව වහලු. ඒ යටතේ ලියා ගන්න. පළවෙනි තවුව. රෝමවරු යටත් කළ රටවලින් රෝමවරු යටත් කළ රටවලින් රෝමවරු යටත් කළ රටවලින් මිනිසුන් විශාල සංඛ්‍යාවක් රෝමවරු යටත් කළ රටවලින් මිනිසුන් විශාල සංඛ්‍යාවක් සිරකරුවන් ලෙස රෝමයට රැගෙන විත්ත. නැවතත් කියන්නම්. රෝමවරු යටත් කළ රටවලින් මිනිසුන් විශාල සංඛ්‍යාවක් සිරකරුවන් ලෙස රෝමයට ගෙන යන ලද. පළවෙනි තරුව ටික මම මේ කියවන්නේ. සිරකරුවන් ලෙස රෝමයට ගෙන යන ලද. මෙම පිරිස් එතෙන්ටමයි. මෙම පිරිස් වහල්ලු ලෙස ප්‍රසිද්ධ වෙළඳපොලේ විකුණා ඇත. ප්‍රසිද්ධ වෙළඳපොලේ විකුණා ඇත. දැන් ඊළඟ තරුව දෙවෙනි තරුව ලියා ගන්න. රෝම ප්‍රභූවරු සමාජයේ ඉහළම කොටස් වලට ඇතුළත්. රෝම ප්‍රභූවරු සමාජයේ ඉහළම කොටස් වලට ඇතුළත්. රෝම ප්‍රභූවරු සමාජයේ ඉහළම කොටස් වලට ඇතුළත්.
ඔවුන් විසිතුරු මන්දිරවල ඔවුන් විසිතුරු මන්දිරවල ඔවුන් විසිතුරු මන්දිරවල ජීවත් වෙමින් ඔවුන් විසිතුරු මන්දිරවල ජීවත් වෙමින් සුඛෝපභෝගී ජීවිත ගත කළ ඔවුන් විසිතුරු මන්දිරවල ජීවත් වෙමින් සුඛෝපභෝගී ජීවිත ගත කළ ඔවුන් විසිතුරු මන්දිරවල ජීවත් වෙමින් සුඛෝපභෝගී ජීවිත ගත කළ එක් ධනවත් ප්‍රභූවරයෙකුගේ නිවසට එක් ධනවත් ප්‍රභූවරයෙකුගේ නිවසට එක් ධනවත් ප්‍රභූවරයෙකුගේ නිවසට සිය ගණනක් වහල්ලු ජීවත් වූ එක් ප්‍රභූවරයෙකුගේ නිවසට සිය ගණනක් වහල්ලු ජීවත් වූ තව අපි එක කාරණාවක් කතා කරලා අපි යමු ප්‍රශ්න පත්‍ර පොතට ප්‍රශ්න පත්‍ර පොතේ අපි ප්‍රශ්න කිහිපයක් කරමු මේක ඔබ ළඟ ඇති මේ ප්‍රශ්න පත්‍ර පොත තියෙන්න ඕන පළමු එක පහ පාඩම් ආවරණය කරන ප්‍රශ්න පත්‍ර පොතක් මම ඔබට දීලා තියෙනවා ඉතින් අන්නේ ප්‍රශ්න පත්‍ර පොත තමයි අපි තව ටිකකින් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ කලාව හා ගෘහ නිර්මාණ ගැන කතා කරනවා අපි එතකොට ලබන සතියේ මේ පාඩම ඉවරයි විෂය නිර්දේශය ඉවරයි එතකොට ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා තව අතිරේක දවසක් ඒ කියන්නේ පැයක් වගේ කාලයක් දාලා මේ පොතත් ඉවර කරන්න අපිට ලබන සතිය ඉවර කරගන්න බැරි වෙනවා. ඒ නිසා මේවා අපි ඔබ වෙනුවෙන් හදලා තියෙන්නේ ඔබට තියෙනවා යුතුයකමක් මේ ටික හරියට කරන්න. ඒ නිසා ඒක මේ විදිහටම කරගෙන යන්න අපි ඔබට ආරාධනා කරනවා. අපි බලමු එහෙනම් කලාව හා ගෘහ නිර්මාණ ශිල්පය මාතෘකාව. මාතෘකාව තමයි කලාව හා ගෘහ නිර්මාණ ශිල්පය. හොඳට අහගෙන ඉන්න. කලාව හා ගෘහ නිර්මාණ කලාව හා ගෘහ නිර්මාණ ශිල්පය වන්න මාතෘකාව. දැන් එතකොට ගෘහ නිර්මාණ ශිල්පය ගෙවල් හදන ඒ ගෙවල් අලංකාර වෙන්න කලාව කියන එක යොදා ගන්න. එයක් හදනකොට අපි දැන් මාලිගාවක් හදනකොට මේ මාලිගාවේ කණු වලට අලංකාරයක් කැටයම් අන්න කලාව. සීගිරිය නිර්මාණය කළ සීගිරි චිත්‍ර විතිසුදු අන්න කලාව. උද්‍යාන අලංකරණය කලාව. යම්කිසි රමණීයත්වයක් ගෙනල්ලා තියෙනවා ඒ ස්ථානයේ. දැන් එතකොට ග්‍රීකවරු වගේම රෝමවරු උසස් සාහිත්‍යකරුවන් බවට පත් වුණා. ඉස්සෙල්ලා කලාව ගැන කතා කරා. ග්‍රීකවරු වගේම රෝමවරු උසස් සාහිත්‍යකරු. දැන් එතකොට උසස් පද්‍ය ගද්‍ය පද්‍යනේ මේ අය ග්‍රන්ථ රචනා කරා රෝම ලේඛක. වර්ජිල් කියන කතුවරයා වර්ජිල් මොන නම? මොකද නම? කියවන්න බලන්න. වර්ජිල් කියන කතුවරයා විසින් කෘතියක් ලිව්වා පුතේ උසස් ග්‍රන්ථයක්. ඒක අපි හඳුන්වනවා පුතේ ඊනිත්. රෝම ඉතිහාසය ගැන බොහොම අපූර්ව කෘතියක් රචනා කරා ඊනිත්. මේ උසස් ග්‍රන්ථයක් වන උදාහරණ රෝම ග්‍රන්ථයකට ඉතිහාසය පිළිබඳ තියෙන උසස් ග්‍රන්ථයකට උදාහරණයක් කියනකොට ඊනිත්. මේක හදලා ලියලා තියෙන්නේ වර්ජිල් කියන කතුවරයා. ඊට අමතරව රෝමේ ඉදි කරලා තියෙන පුතේ නාට්‍ය ශාලා. කොලොසියම් එලිමහා රංග පීඨ. ඊට අමතරව මේ කාලේ ඉතා විශිෂ්ටත්වය පෙන්වන නිර්මාණ බවට පත් වෙනවා.
කලාකාමී භාවය පෙන්වන නිර්මාණ. කොලොසියම මෙතෙන්දී ඉතා වැදගත් නිර්මාණයක් බවට පත් වෙලා තියෙනවා. හරි. අපි එන ලියාගමු. කලාව හා ගෘහ නිර්මාණ. කලාව සහ ගෘහ නිර්මාණ. ලියා ගන්න මේක. පළවෙනි තරු. ග්‍රීකවරු මෙන්ම රෝමවරුද උසස් සාහිත්‍යකරුවන් වූහ. ග්‍රීකවරු මෙන්ම රෝමවරුද උසස් සාහිත්‍යකරුවන් වූහ. ග්‍රීකවරු මෙන්ම රෝමවරුද උසස් සාහිත්‍යකරුවන් වූහ. උසස් සාහිත්‍යකරුවන් වූහ. ග්‍රීකවරු මෙන්ම රෝමවරුද උසස් සාහිත්‍යකරුවන් වූහ. උසස් ගද්‍ය පද්‍ය ග්‍රන්ථ රාශියක් රෝම ලේඛකයින් අතින් ලියවී ඇත. රෝම ලේඛකයින් අතින් ලියවී ඇත. රෝම ලේඛකයින් අතින් ලියවී ඇත. උසස් ගද්‍ය පද්‍ය ග්‍රන්ථ රාශියක් රෝම ලේඛකයින් අතින් ලියවී ඇත. අන්න රතු පෑනකින් ලියා ගන්න. වර්ජිල් නම් කතුවරයා විසින් රචිත ඊනිඩ් බෝඩ් එකේ ලියලා තියෙනවා. ඊනිඩ් ඉතා උසස් ග්‍රන්ථයකි. ඊනිඩ් ඉතා උසස් ග්‍රන්ථයකි. ඉතා උසස් ග්‍රන්ථයකි. දැන් ඊළඟ තරුව රෝමයේ ඉදිකර ඇති නාට්‍යශාලා එලිමහන් රංගපීඨ එම වැසියන්ගේ රෝමයේ ඉදිකර ඇති නාට්‍යශාලා එලිමහන් රංගපීඨ එම වැසියන්ගේ කලාකාමී භාවය පෙන්වන නිදර්ශනයක්. එම වැසියන්ගේ කලාකාමී භාවය පෙන්වන නිදර්ශනයන්ගේ හරිනේ. දැන් ඔබට මම මේ රෝම ශිෂ්ටාචාරය ගැන බොහොම අපූර්ව වීඩියෝ ක්ලිප් කිහිපයක් දාලා තියෙනවා. විනාඩි 5 10 15 ඒවත් එක්ක ඒවත් බලන්න. ඒක බලන්න ඇති ඔබ.
එතකොට මේ පන්තියට දාලා කරන වෙලාව ගත වෙලා තියෙනවා. මම ඒවා පෙන්නනවා. නමුත් ඒව පෙන්නලා මෙතන රෙකෝඩ් කරන ගියොත් වෙලාවක්. ඒ නිසා තමයි මම ඒව වෙනම දැම්මේ. ඔකට නැත්තම් මම පන්තියේදී වෙනම මේ පන්ති යන වෙලාවෙ පෙන්නනවා ස්ක්‍රීන් ෂොට් කරලා. මෙතන එහෙම කරන්න අමාරුයි. හරියට පටිගත නොවුනොත් කියලා තමයි මම මේ වීඩියෝ එක වෙනමම ඔබට ඉදිරිපත් කරේ. ඉතින් මේ ටික බලන්න බැලුවහම ඔබට ලොකු අවබෝධයක් මේ ශිෂ්ටාචාරය පිළිබඳව ලබා ගැනීමට හැකියාව තියෙනවා. හරි. දැන් අපි තව එකක් කතා කරලා ඊළඟ ප්‍රශ්න වලට යමු. මූර්ති හා ප්‍රතිමා ගැන කතා කරන්න බලන්න. රෝමේ මූර්ති හා ප්‍රතිමා. මූර්ති සහ ප්‍රතිමා ගැන කතා කරමු. දැන් පුතාලා දන්නවා විශිෂ්ට මූර්ති ශිල්පයක් ප්‍රතිමා කලාවක් රෝමවරු සතුව තිබුණා. ලංකාවේ අප සතුවත් අපේ අතීත මුතුන් මිත්තන් සතුවත් මේ කියන ශිල්පීය ක්‍රම තිබුණා. මේ බුද්ධ ප්‍රතිමා හදපු විදිය, චෛත්‍ය හදපු විදිය, බලන්න ගොඩනැගිලි කරපු විදිය කොතරම් නවීන දියුණු තාක්ෂණික ක්‍රම අතීතයේ තිබුණද ලාංකිකයින්. දැන් එතකොට මේ විශිෂ්ටතම මූර්ති ශිල්පය ගැන ප්‍රතිමා කලාව ගැන කතා කරනකොට නීරෝ අධිරාජ්‍යයේ සැලකෙන ලෝකඩ හිසා නීරෝ අධිරාජ්‍යයේ සැලකෙන ලෝකඩ හිසා නීරෝ අධිරාජ්‍යයේ සැලකෙන ලෝකඩ හිසක් උදී හොයාගන්න. එතකොට මෙන්න මේ ලෝකඩ හිස රෝම මූර්ති කලාවේ ජීවමාන ස්වරූපයකට අගනා නිදසුනක්. ඒ කියන්නේ නීරෝ අධිරාජ්‍යයා ඒ ඉන්න ආකාරයටම නිරූපණය. දැන් ඔබට ලංකාවේ බුද්ධ ප්‍රතිමා බලාගෙන ඉන්නකොට අවුකන සමාධි බලාගෙන ඉන්නකොට ජීවමාන බුදුරජාණන් වහන්සේ වැඩ සිටිනවා ආයේ හැඟීමක් ඇති වෙනවා. ඒ තරම් දක්ෂ ලෙස අපූර්වට මේ කලා ශිල්පියා මේ මූර්තිය නිර්මාණය කරලා තියෙනවා. ඒක තමයි වෙන්නේ. ශ්‍රී ජවහර්ලාල් නේරු, මහත්මා ගාන්ධි මේ ඉන්දියාවේ චරිත ජනප්‍රිය චරිත. තර අවස්ථාවක ජවහර්ලාල් නේරුතුමා ඉන්දියාවේ සිරගත කරලා ඉන්නකොට ඒ සිරගත කරපු කාලය තුල එතුමා හිත හදාගෙන තියෙන්නේ සමාධි පිළිමේ ෆොටෝ එකක් දිහා බලාගෙන ඉන්නවා. මහත්මා ගාන්ධි ලංකාවට ආපු වෙලාවක සමාධි බුදු ප්‍රතිමාව ඉස්සරහා ඒ බුදු පිළිමේ දිහා බලාගෙන එයාට කඳුළු බේරුණා. ජීවමාන බුදුරජාණන් වහන්සේ දැක්කයි කියලා තමයි වාර්තාවල ලියන්නේ. ඒකට බලන්න කොහොමද? ඒ වායේ තියෙන මේ නිර්මාණ ශිල්පියාටනේ පුතේ එතන දෙන්න ඕන විශේෂයක්. ඒ නිර්මාණ ශිල්පියා කොතරම් අපූර්ව කළුගල කොතරම් සිවුම් විදියට හිතලා තියෙනවා. සිවුමැලිද කළුගල මෙතරම් කියලා නේ සිල්ලුකුත් තියෙනවා. සුනිල් නන්දසිංහ මහත්තයා. සුනිල් එදිරිසිංහ මහත්තයා. ඉතින් ඔන්න අපේ රටේ කලාව. ඔන්න අපේ රටේ මූර්ති ශිල්පය. හරි. අපි යන ලියමු මූර්ති හා ප්‍රතිමා. එයට ලියන්න. මූර්ති හා ප්‍රතිමා යට ලියන්න. විශිෂ්ට මූර්ති ශිල්පයක් සහ විශිෂ්ට මූර්ති ශිල්පයක් සහ විශිෂ්ට මූර්ති ශිල්පයක් සහ ප්‍රතිමා කලාවක් විශිෂ්ට මූර්ති ශිල්පයක් සහ ප්‍රතිමා කලාවක් රෝමවරු සතුව තිබූ බවට සාක්ෂියයි. විශිෂ්ට මූර්ති කලාවක් හා ප්‍රතිමා කලාවක් රෝමවරු සතුව තිබූ බවට සාක්ෂියයි. රතු පෑනකින් ලියා ගන්න. නීරෝ අධිරාජ්‍යයාගේ සැලකෙන නීරෝ අධිරාජ්‍යයාගේ යයි
යයි දෙන්නත් පුළුවන් වුණා. හැබැයි එහෙම එකක් තිබිලා තියෙනවා. නීරෝ අධිරාජ්‍යගේ යයි සැලකෙන ලෝකඩ හිස නීරෝ අධිරාජ්‍යගේ යයි සැලකෙන ලෝකඩ හිස රෝම මූර්ති කලාවේ විශිෂ්ටත්වය පෙන්නුම් කෙරේ. රෝම මූර්ති කලාවේ විශිෂ්ටත්වය පෙන්නුම් කෙරේ. හරි. දැන් ඔබට අපිට දැන් ඊළඟට කරන්න තියෙන්නේ තවත් පොඩි කාරණා කිහිපයක්. ඒ කියන්නේ ගෘහ නිර්මාණ, රෝම ක්‍රීඩා වෙළඳාම් සහ රෝම ශිෂ්ටාචාරයෙන් ලොවට උරුම වූ දායක. මේ ටික ලබන සතිය කරනකොට ඉවර වෙනවා. දැන් ගන්න බලන්න ඔබට අපි පොඩි වෙලාවක් යන්නේ. දැන් ගන්න ප්‍රශ්න පත්‍ර පොත. 7 ශ්‍රේණිය 1 සිට 5 දක්වා ප්‍රශ්න පත්‍ර ඇතුළත් පොතක් ඔබට දීලා තියෙනවා. ඒ පොත ගන්න. ඒකට අදාළ ප්‍රශ්න කිහිපයක් මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා අවසාන වශයෙන්. විශාල වැඩ කොටසක් කරලා තියෙනවා මේ වලින්ට. අද දිනේ Zoom class එකට වුණා. YouTube live ගන්න යද. ඒ නිසා අපි විශාල කාර්යයක් කරලා තියෙනවා. අපි බලමු. අපි මේකේ කෙටි ප්‍රශ්න, ඉරිගහන ප්‍රශ්න 15කට උත්තර ලියලා තියෙනවා. සිතියන් දෙක තියන්න. ලයිව් කරන්න ඕනේ. තුන්වෙනි ප්‍රශ්නේ කරලා තියෙනවා. තුන්වෙනි ප්‍රශ්නේ කරා හතරවෙනි ප්‍රශ්නේ. හතරවෙනි පිටුවේ හතරවෙනි ප්‍රශ්න. හතරවෙනි පිටුවේ හතරවෙනි ප්‍රශ්නේ ආයන්න. ග්‍රීක ගෘහ නිර්මාණ ශිල්පයේ මූලික ලක්ෂණ දෙකක් දක්වා. ග්‍රීක ගෘහ නිර්මාණ ශිල්පයේ මූලික ලක්ෂණ දෙකක් දක්වා ඊට උදාහරණ දක්වන්න කියලා දුන්නා. ග්‍රීක ගෘහ නිර්මාණ ශිල්පයේ මූලික ලක්ෂණ දෙකක් දක්වා ඊට උදාහරණ. මොනවද පුතේ ග්‍රීක ගෘහ නිර්මාණ ශිල්පයේ විශේෂ ලක්ෂණ කතා කරන්න බලන්න. මොනවද? හිතන්න බලන්න. එකක් තමයි පුතේ මේ විශාල ගොඩනැගිලි. ඉතා අලංකාර දේවස්ථාන. විශාල ගොඩනැගිලි ඉතා අලංකාර දේවස්ථාන ඉදිකිරීම. ඔන්න එකක්. විශාල ගොඩනැගිලි ඉතා අලංකාර දේවස්ථාන ඉදිකිරීම අපිට ගන්න පුළුවන් ග්‍රීක ගෘහ නිර්මාණ ශිල්පයේ විශේෂ ලක්ෂණයක් විදියට. ඊට අමතරව දේවස්ථාන ඉදිකිරීමේදී විවිධ අමුද්‍රව්‍ය භාවිතා කිරීම. දේවස්ථාන ඉදිකිරීමේදී විවිධ අමුද්‍රව්‍ය භාවිතා කිරීම. මොනවද අමුද්‍රව්‍ය? අපිට උදාහරණ විදිහට ගන්න පුළුවන්. අමුද්‍රව්‍ය කීපයක් තිබුණා. මොනවද? කී දෙක අරුම? පුනුගල්. ඊට අමතරව වර්ණවත් පිගම්බර. ඔන්න උත්තරේ. ලියාගන්න. උත්තරේ ලියාගන්න. ග්‍රීක ගෘහ නිර්මාණ ශිල්පය ගැන කතා කරන්න. දැන් අපිට ගෘහ නිර්මාණ ශිල්පය තහවුරු වන උදාහරණයක් අහලා තියෙනවා. අපිට ලියන්න පුළුවන් පාතීන දෙවි මැදුර. උදාහරණයක් අහලා තියෙනවනේ. පාතීන දෙවි මැදුර. මේ ප්‍රශ්නෙට අදාළව උදාහරණ අහලා තියෙනවා. පාතීන දෙවි මැදුර එලිමහන් රංගපීඨ කියලා ගන්න පුළුවන්.
පැරණි එලිමහන් රංගපීඨ පැරණි එලිමහන් රංගපීඨ වන්න පුතේ උත්තර 4 අයන්නට උත්තරේ තමයි ඔය ලියා ගන්න ලියලා නැත්නම් ඔබට මේ YouTube live එකේ තියෙන විශේෂත්වය තමයි ඔබට උන් නැත්තම් ලියන්න බැරි වුණා නම් පොඩක් ඉවස් කරලා රිවයින්ඩ් කරලා බලන්න. පොඩ ආපස්සට යවලා බලන්න. ඒක මේකේ තියෙන වාසිය. ඒකත් භාවිතා කරගන්න. මම මේක මාපනවා. ඊළඟ ප්‍රශ්නෙට යනවා. ඊළඟ ප්‍රශ්නේ. හතරේ ආයන්න ග්‍රීක ප්‍රතිමාවලට උදාහරණ දෙකක් දක්වා ප්‍රතිමා ඉදිකිරීමේදී අවධානය යොමු කළ යුතු ප්‍රධාන කරුණු දෙකක් දක්වා. දැන් ග්‍රීක ප්‍රතිමාවලට උදාහරණ දෙකක් අපි ඉස්සෙල්ලා ලියමු. එකක් අපිට ලියන්න පුළුවන් බොහොම ජනප්‍රිය එකක් ඇතීනා දෙවගණගේ ප්‍රතිමා. ඇතීනා දෙවගණගේ ප්‍රතිමා. තව එකක් ලියන්න පුළුවන් කවපෙත්ත විසිකරන්නාගේ ප්‍රතිමා. කවපෙත්ත විසිකරන්නාගේ ප්‍රතිමා. ඔන්න ඒකට අදාළ කරන උත්තර දෙක. කවපෙත්ත විසිකරන්නාගේ ප්‍රතිමා. උදාහරණ දෙක. එතකොට මේවා හදනකොට අවධානය යොමු කරමු කාරණා අහලා තියෙනවා. එකක් තමයි ප්‍රතිමා නිමවීමේදී නැත්නම් ප්‍රතිමා සෑදීමේදී ප්‍රතිමා සෑදීමේදී මිනිස් සිරුරේ ස්වභාවිකත්වය මිනිස් සිරුරේ ස්වභාවිකත්වය නිරූපණය වන ලෙස ඒවා සෑදී නිරූපණය වන ලෙස ඒවා සෑදී ඊළඟට ඇද්දක් රන් වැනි දුර්ලභ අමුද්‍රව්‍ය භාවිතා කිරීම. ඔන්න පුතේ දෙවෙනි එකට උත්තරේ. ඒක පොඩ්ඩක් ලියවෙන හොරයි මම මේක ඉන්ටර්වියුට දාගන්නම්. එතකන් ඔක ලියා ගන්න උත්තරේ. අපි කතා කරන ප්‍රශ්නෙට උත්තරේ. අපි බලමු එහෙනම් ඊළඟ ප්‍රශ්නය. හතරේ අයන් හතරේ අයනට අපි යමු. ඒක මකනවා. හතරේ අයන්
ග්‍රීක නාට්‍ය වර්ග දෙකක් දක්වා. අන්න නාට්‍ය වර්ග දෙක මොකක්ද? එක සුකාන්ත. දෙවෙනි එක දුක්ඛාන්ත. සුකාන්ත නාට්‍ය, දුක්ඛාන්ත නාට්‍ය. ඒ කියන්නේ සතුට දුක. hina වෙන නාට්‍ය, දුක හිතෙන නාට්‍ය. දැන් අපි hina වෙන හාස්‍යෝත්පාදක නාට්‍ය බලනවා. ඒ වගේම නාට්‍ය බලනකොට මේ කඳුළු බේරේ මේ දැකලා ඉතින්. ඒ වගේ නාට්‍යයක් තිබුණා. ලංකාවේ නම් ඔක්කොම තියෙන්නේ කඳුළු බේරේ නාට්‍ය. එතකොට නාට්‍යකරුවන් තුන්දෙනෙකුත් තාලා තියෙනවා. නාට්‍යකරුවන් තුන්දෙනෙක්. එක්කෙනෙක් හිටියා ඊස්කලස්. නාට්‍යකරුවන් තුන්දෙනෙක්. ඊස්කලස්. ඊළඟට හිටියා යුරිපිඩීස්. යුරිපිඩීස්. ඊළඟට හිටියා ඇරිස්ටෝෆනීස්. වඩ පුතේ උත්තර තුන්වෙනි එකට. ග්‍රීක නාට්‍ය වර්ග දෙකක් දක්වා නාට්‍යකරුවන් තුනක් නම් කරා. ඊස්කලස්, යුරිපිඩීස්, ඇරිස්ටෝෆනීස්. ඊළඟ එක හතරවෙනි එක. හතරවෙනි එකේ ඈන්. ග්‍රීක සාහිත්‍ය කෘති දෙකක්. ග්‍රීක සාහිත්‍ය කෘති දෙකක් දක්වා. ග්‍රීකයේ සිට ඉතිහාසයක් කීර්ති දෙනෙක් නම්. ග්‍රීක සාහිත්‍ය කෘති දෙකක් දක්වා. ග්‍රීකයේ සිට ඉතිහාසයක් කීර්ති දෙනෙක් නම් කරා. ග්‍රීක සාහිත්‍ය කෘති මොනවද? ඉලියඩ්, ඔඩෙසි. අන්න සාහිත්‍ය කෘති දෙක ලියාගන්න. ඉලියඩ් සහ ඔඩෙසි. ඔඩිසි දරුණු. ඉලියඩ් සහ ඔඩිසි කෘති. ඉලියඩ් සහ ඔඩිසි කෘති. ඉලියඩ්, ඔඩිසි. ඉලියඩ් සහ ඔඩිසි. ඊළඟ ආව දෙන ඉතිහාසඥයෙක් තිදෙනෙක්. අර ඩිඩීස්ලා හිටියේ කවුද? පැසිඩිඩීස්. තව කෙනෙක් හිටියා තුසිඩිඩීස්. පැසිඩිඩීස්, තුසිඩිඩීස්. ඊට අමතරව හිටියා හෙරඩෝටස්. එනම් අපි ලියන්න මේ ඉතිහාසයේ තියා හෙරඩෝටස්. ඕන ලියාගන්න මේකත්. මේකත් දන්න නමක් නේ. ඇරිස්ටෝටල්. පහේ ආයන්න. පහේ ආයන්න. මේක ලියලා නැත්තම් ලියාගන්න. පහේ ආයන්න. පහේ ආයන්න. පාදසනා සිදුවීම් වලට සම්මත පුද්ගලයන්. දැන් මේක ලියලා තියෙන්නේ ඉලියඩ් සහ ඔඩිසි කෘති. පැසිඩිඩීස්, තුසිඩිඩීස්, හෙරඩෝටස්, ඇරිස්ටෝටල්. ඊට අමතරව ඔබට තවත් දෙයක් කියන්න තියෙනවා. දැන් ගිය සතියේ අපි පන්ති කරගෙන යද්දී අකුරු සර මේ වර්ෂාපතනය ඇද හැදුණා තිබුණේ. සමහර ළමයි පන්තියේ හිටියේ, සමහර ළමයි ලෙෆ්ට් වුණා. ඉතින් ඒයට මම වීඩියෝ එක ඊට පස්සෙන්ම දැම්මා. ඉතින් බලපු නැති කට්ටිය බලලක් තිබුණා. ඉතින් බලන්න. දැන් මේ පන්තියේ වීඩියෝ එකත් අපි දැන් YouTube live ගියාට මේ පන්තියෙන් පස්සේ ඔබට ඕන වෙලාවක බලන්න පුළුවන් මේ වීඩියෝ. ඒ නිසා මේ ලැබිච්ච අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනෙ ගන්න. ඉතින් ඊළඟ සතියේ නැවත හමු වෙන්නේ YouTube live විදියට නෙවෙයි Zoom class එකකින්. ඉතින් ඒ නිසා මේ වෙනසක් නේ හදිසියෙන්ම දෙන දෙයක් නෙමෙයි. නේ? ඉතින් දිගටම කරා යම් කිසි හේතුවක් මත අපිට අද
YouTube live කරන්න සිද්ධ වුණා. ඔබට නමුත් කිසි ප්‍රශ්නයක් නැහැ පන්තිය කරන්නේ. පන්තිය ඒ ආකාරයටම මම ඔබට ලබා දීලා තියෙනවා. ඒ නිසා ඒ අද කරන්න වෙන්නේ. ඒක මේ අපි පස්සේ කරමු. එහෙම කරේ නෑ මම. ඒ නිසා ඔබට අපි කරන කැපකිරීම ඔබත් කැපකිරීමක් බවට පත් කරගන්න. දැන් ඊළඟ කාරණාවට. පහේ අයන්න. පාත සඳහන් සිදුවීමකට සම්බන්ධ පුද්ගලයන් නම් කරන්න. පාත සඳහන් සිදුවීම වලට සම්බන්ධ පුද්ගලයන් නම් කරන්න. ඒ පහේ අයන්න. පාත සඳහන් සිදුවීම වලට සම්බන්ධ පුද්ගලයන් නම්. ඒ බටහිර වෛද්‍ය විද්‍යාවේ පියා. කවුද බටහිර වෛද්‍ය විද්‍යාව පියා? ලයිව් එකේ යටින් එවන්න බලන්න ටයිප් කරලා. බටහිර වෛද්‍ය විද්‍යාව පියා. හිපොක්‍රටිස්. දැන් ඔබ සමග මාත් මේ පන්තිය නරඹනවා. ඔබ සමග මාත් මේ පන්තිය අතරින් පතර නරඹනවා. ෆෝන් එකේ මේ ගෙදර නෙවෙයි ඉන්නේ. ඔබ ටයිප් කරලා එවනවා මට පේනවා යටින්. මම ඒකයි උත්තරේ එවන්න කිව්වේ හිපොක්‍රටිස්. හොඳයි. ඉතිහාසයේ පියා ටයිප් කරලා එවන්න. ඉතිහාසයේ පියා හෙරඩෝටස්. හොඳයි. ඉතිහාසයේ පියා හෙරඩෝටස්. ඊළඟ ප්‍රශ්නය යනවා. රෝමයේ ආරම්භය පිළිබඳව ඇති මත තුන කුමක්? රෝමයේ ආරම්භය පිළිබඳව ඇති මත තුන කුමක්ද කියලා අහලා තියෙනවා. ඊළඟ ප්‍රශ්න. රෝමයේ ආරම්භය පිළිබඳව මත තුනක් තියෙනවා. එකක් තමයි පුතේ ලතින් වරුන්ගෙන් රෝමය බිහි වුණා. මම කෙටි කරලා දෙන්නේ. එහෙම ලියුවම හරි. ලතින් වරුන්ගෙන් රෝමය බිහි වීම. ලතින් වරුන්ගෙන් රෝමය බිහි වීම එකක්. වඩා පිළිගන්න එක රොමියුලස් නම් වීරයා රෝමය බිහි කළ බව. රොමියුලස් නම් වීරයා රෝමය බිහි කළ බව. ඊළඟ තුන්වෙනි එක තමයි වෙනත් ප්‍රදේශ වලින් පැමිණි ජනයා වෙනත් ප්‍රදේශ වලින් පැමිණි ජනයා රෝමය බිහි කළ බව. ඔන්න පුතේ උත්තර. අපි තව එක ප්‍රශ්නයක් කරමු. ඒක ඉතුරු දෙක තියන්න. ඒක වැදගත් දේවල් මම මේ කියනවා. 8 වෙනි ප්‍රශ්නේ බෙල්ල ගන්න. 8 වෙනි ප්‍රශ්න. මේක ලියාගෙන 8 වෙනි ප්‍රශ්නේ බෙල්ල ගන්න. ඒක ලියාගෙන ඉවර වෙලා 8 වෙනි ප්‍රශ්නේ බෙල්ල ගන්න. අටවෙනි ප්‍රශ්නේ අපි බලමු වෙන උත්තර. අටවෙනි ප්‍රශ්නේ ආයන්න 5 වෙනි පිටුව. යාපනයේ රාජධානිය අයන්න. යාපනයේ රාජධානිය පිළිබඳ විස්තර සඳහන් මූලාශ්‍ර දෙකක් අහලා තියෙනවා. යාපනයේ රාජධානිය පිළිබඳ විස්තර සඳහන් මූලාශ්‍ර දෙකක්. මූලාශ්‍ර දෙකක් තිබුණනේ පුතේ. එකක් තමයි යාල්පාන වෛපවමාලී කෘති. යාල්පාන වෛපවමාලී. මේක මෙහෙමත් භාවිතා වෙනවා. ඊළඟ එක ශේකරාස සේකරමාලී. යාල්පාන වෛපවමාලී මම මෙහෙම ලියන්න එක විදිහකට දීම ලෝලීසි. යාල්පාන වෛපවමාලී
සේකරාස සේකරමාලි. ඔන්න උත්තර 8 ආයන්න. ඊළඟ 8 ආයන්නට යනවා. පාදසනාන් මාතෘකා කෙටෙන් හඳුන්වන්න. ස්පෘශ උරුම ඒ මොකද ස්පෘශ උරුම? අතින් අල්ලා ස්පර්ශ කළ හැකි උරුම. අතින් අල්ලා ස්පර්ශ කළ හැකි උරුම ස්පෘශ උරුම. ඊළඟට දෙනවා අස්පෘශ. අතින් අල්ලා ස්පර්ශ කළ නොහැකි උරුම. අතින් අල්ලා ස්පර්ශ කළ නොහැකි උරුම. ස්පර්ශ කළ නොහැකි අතීත උරුම කියලා දාගමුනේ. අතින් අල්ලා ස්පර්ශ කළ හැකි අතීත උරුම. අතින් අල්ලා ස්පර්ශ කළ නොහැකි අතීත උරුම. අතීත කියන කෑල්ල දාගන්න. ඊළඟ අයන්න. ලංකාවේ නොවන ලෝකයේ දක්නට ලැබෙන ලෝකෝරුම 3ක්. ලංකාවේ නොවන ලෝකයේ දක්නට ලැබෙන ලෝකෝරුම 3ක්. මොනවයි? චීන මහා ප්‍රාකාරය, තාජ් මහල්, මොහෙන්ජදාරෝ නගරය, ඔන්න උත්තර. ඔබ ලියලා ඇති. ඔබට නැත්තම් මතක ඇති. ඔබ ලියන්න හිතලා ඇති. චීන මහා ප්‍රාකාරය, තාජ් මහල්, මොහෙන්ජදාරෝ නගරය. ඊළඟ අන්තිම එක ආයන්න. අපි අවසාන ප්‍රශ්නය. ආයන්න. යුනෙස්කෝ සංවිධානය නම් කළ ශ්‍රී ලංකාවේ සංස්කෘතික උරුම 6ක් අහලා තියෙනවා. නැත්නම් යුනෙස්කෝ සංවිධානය නම් කළ ලංකාවේ තියෙන ලෝක උරුම 6 අහලා තියෙනවා. මොකක්ද? පැරණි අනුරාධපුර, පැරණි පොළොන්නරුව, ඊළඟ ගාලු කොටුව, දලදා මාලිගාව හා මහනුවර නගරය. දඹුල්ල ලෙන් විහාරය, දඹුල්ල ලෙන් විහාරය. ඊට අමතරව තව එකක් තිබුණා. ඔය ටයිප් කරලා එවන්නකෝ. මම මතක නැහැ. සේගිරි නා. වඩ උත්තරේ 8 වෙනි ප්‍රශ්නෙට අදාළ උත්තර ඔය තියෙන්නේ. අවසානයෙන් අහලා තියෙන්නේ යුනෙස්කෝ සංවිධානය අතර ලංකාවේ සංස්කෘතික උරුම 6 නම් කරන්න. පැරණි අනුරාධපුරය, පැරණි පොළොන්නරුව, ගාල්කොටුව, දලදා මාලිගාව හා මහනුවර නගරය, දඹුල්ල ලෙන් විහාරය, සේගිරි. අපි මේ අද දිනේ විශාල කරුණාකාරණ රසක් සාකච්ඡා කරා. අද පන්තියේදී ඔබට මම හිතන්නේ අද පන්ති පැයකමාරකට වඩා වැඩි. මොකද මම පැය විනාඩි 20ක් විතර පන්තියේ කරා. ඊට අමතරව ඔබට මම වීඩියෝස් දාලා තියෙනවා ගෲප් එකට. ඒකට ඒ ටිකත් මම අද පෙන්නුවා නම් ඔබට මේ උගන්වපු ටික උගන්වන්න වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ මම අද රෙකෝඩින් YouTube live එක පන්තියට වඩා වැඩි විෂය කම ප්‍රමාණයක් ඔබට දුන්නා. දැන් මේ අර මම දාපු වීඩියෝ ටිකක් පෙන්නගෙන කරා නම් දැන් මේක පැය දෙකකට කිට්ටු පන්තියක්. ඒ නිසා ඔක්කොම වෙන්නේ හොඳට. ඔබ මේ බලන්න හොඳට. අපි ලබන සතියේ නැවත සුබුරු විදියට හමු වෙමු. එහෙනම් ඔබ සියලු දෙනාට සුබ දවසක්. සුබ සන්ධ්‍යාවක් වේවා. අයබෝවන්.